සුබ සන්ධ්‍යාවක්. ඔබ එක්වන්නේ ITN සවසහය අයිතිහ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමකින්. මම නජිත් මාතරගේ. මම ගයාලක් රුවනි. අවධානය යොමු කරමු ප්‍රධාන පුවත් සිරස්තල වෙත. පසුගිය වසර 10ේ විදේශ ණය ට්‍රිලියන 10යි. රාජ්‍ය වත්කම් ට්‍රිලියනයයි. ජනපති පෙන්වා දෙයි. පසුගිය ජනාධිපතිවරණයේ දැන්වීම් පළකිරීමේදී සිදු වූ ITN මූල්‍ය වංචාවට හිටපු ජනපති ඇතුළු 3 දෙනෙකු වරදකරුවන් බව ජනාධිපති කොමිෂන් සභාව කියයි. තැපැල් ඡන්දය මගහැරුණු රාජ්‍ය නිලධාරීන්ට ලබන පළමුවනදා හා දෙවනදාත් අවස්ථාව. ඉන්දියාවේ 69 වන ජනරජ දින සැමරුම උත්කර්ෂවත්ව. දැන් දේශීය පුවත්. පසුගිය වසර 10ක කාලය තුළ ශ්‍රී ලංකාව ලබාගත් විදේශ ණය ප්‍රමාණය රුපියල් ට්‍රිලියන 10ක් වුවත් ඉන් රාජ්‍ය වත්කම් ලෙස පෙන්වා දිය හැක්කේ රුපියල් ට්‍රිලියනයක් පමණක් බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා පවසනවා. කොටුව ජනාධිපති මන්ත්‍රී පැවැති මාධ්‍ය ආයතන ප්‍රධානීන්ගේ හමුවකදී ජනාධිපතිතුමා මේ කරුණු අනාවරණය කළා. ජනාධිපතිතුමා මාධ්‍ය ආයතන ප්‍රධානීන් මුණ ගැසුනේ කොටුවේ පිහිටි ජනාධිපති මන්දිරයේදී. අපේ රටේ පෞගිය අවුරුදු 10ක විදේශ ණය තියෙනවා රුපියල් වලින් ට්‍රිලියන් 10ක්. මේ ට්‍රිලියන් 10ෙන් වත්කම් විදිහට පෙන්වන්න තියෙන්නේ ට්‍රිලියන් එකක්. දැන් පිට රටින් ආවා අපිට 10ක්. ඒතකොට 10 ඇතුලේ කොයි හරි තියෙන්න ඕනේ. සංවර්ධනයේ හරි, ගොඩනැගිලි වල හරි, චංචල නිශ්චල දීපල වල හරි, කණ්ඩ බොන්න දුන්නේ වහරි, ඒවා කරුණු සහිතව මුදල් අමාත්‍යාංශය තුල තියෙන්නට ඕනේ. නමුත් මේක හරිම පුදුමාකාර. මේ ට්‍රිලියන් 10ෙන් ට්‍රිලියන් එකක් තමයි ලිපිලේඛනවල මුදල් අමාත්‍යාංශය තුල හරියට තියෙන්නේ. අනික 9 නැහැ. ඒවා වත්කම් විදිහට පෙන්වන්න අහවල් තැන කියලා නැත්නම් මේ දෙයට යෙදෙව්වා කියලා පෙන්වන්න සාක්ෂි සහිතව නැහැ. මේක පුදුමාකාර ප්‍රශ්නයක්. එවැනි ප්‍රශ්නයක් බොහොම පැහැදිලිව පෙන්눔 කරනවා. ඒ අවුරුදු 10ක් ගත්තාම ඊළඟට මේ අවුරුදු 3 ආණ්ඩුවට වෙලා තියෙන බරපතල ආදායම් වල අවශ්‍ය වලින් එක කාරණයක් තමයි මුළු පහුගිය අවුරුදු 50ක් 60ක් ඍජුවම රජයට ආපු ආදායම් රජයේ කිසිඳු අනුමැතියක් නැතුව පුජ්‍යලික සමාගම් වලට යන්න හැරවිලා තියෙනවා. ඒකෙන් භාණ්ඩාගාරයට එන විශාල මුදලක් නැතුව ගින් තියෙනවා රජයේ ආදායම්. ඇත්තටම ඒ කාරණා සොයලා බලපුවාම රජයටත් සම්බන්ධ සිටි දින ඇතැම් අයගේ ව්‍යාපාරවලටත් වාසිදායක වන විදිහට තමයි මේ රජයේ ආදායම් රජයට එන එක කඩලා පුජ්‍යලික ආයතනවලට යන්න හදලා තියෙන්නේ. මේක බොහොම සූක්ෂම විදිහට කරලා තියෙනවා මේ අවුරුදු 3 කාලය තුල ගත්තා. එතකොට මේ තත්ත්වය රජයේ ආදායම් අඩු වීමට බරපතල හේතුවක් වෙලා තියෙනවා. මෙහිදී ජනාධිපති කොමිෂන් සභා වාර්තා පිළිබඳවද ජනාධිපතිතුමා අදහස් පළ කළා. මගේ ජීවිතයේ පළවෙනි වතාවට මම තනියෙන් නොකර යම් පිරිසකගේ සහයෝගිත්වයෙන් ප්‍රකාශයක් කළු පළවෙනි වතාව මගේ ජීවිතයේ අවුරුදු 50ක දේශපාලන ජීවිතේ මහ විශාල ප්‍රමාණයේ ලොරි 2කට වඩා මේ කොමිෂන් සභා වාර්තාව පදනම් කරගත් පසුබිම් වූ ලිපිලේඛන රාශියක් තිබෙනවා. ඒ වගේම ඉදිරියේදී නඩු පැවරීමට අවශ්‍ය වැදගත් කරුණු තිබෙනවා. රහස්‍යභාවය ආරක්ෂා කළ යුතු අනික් කාරණය තමයි කොමිෂන් වාර්තාව හරිහැටි තේරුම් ගන්න නම් අර ගබඩාවල තියෙන ලිපිලේඛනත් සියල්ලම නෙවෙයි යම් ප්‍රමාණයකට කියවන්න ඕනේ. ඉතින් ඒ නිසා මම ප්‍රතික්ෂේප කරනවා ඒ පිටුඅඩුයි කියන එක. අනික් කාරණය තමයි කොමිෂන් සභා 2ක වාර්තා ඉදිරිපත් කළේ මේක හරියට මේ නිකන් සැලසුම් කළා කරපු වැඩක් වගේ මේ කොමිෂන් සභා වාර්තා 2ම එක සැරේ හම්බෙච්ච එක. අර මට බාර දුන්න දවසේම මේක වහාම දෙන්නයි කියලා ඊට පහුදා උදේ පාන්දර කෑ ගහපු අය පුදුමාකාර විදිහට වාර්තාව පාර්ලිමේන්තුවට ඇරියට පස්සේ නිහඬ වෙලා තියෙනවා. එක වාර්තාවක් ආව නම් පාර්ලිමේන්තුවේ ඒ වාර්තාවට විරුද්ධ මත ඉදිරිපත් කරන අය අනිවාර්යයෙන්ම විවාදය ඉල්ලනවා. නමුත් වාර්තා 2ම ඉතා පැහැදිලි දේශපාලන වශයෙන් ඒ පාර්ශවවලට බලපාන කරුණු රාශියක් තිබෙනවා. මේ කරුණු පිළිබඳ ඇත්තෙම හොඳ විවාදයක් පාර්ලිමේන්තුව තුල දවස් 2-3ක් ගියා නම් මේ මැතිවරණයට පෙර ඉතාම හොඳයි රටේ ජනතාව දැනුවත් වෙන්න. මගේ ප්‍රශ්නය මීළඟ ජනාධිපති ධුර කාලය සඳහා
ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් ජනාධිපති දොර අපේක්ෂක ඇලෙස ඔබතුමා ඉදිරිපත් වෙනවද මේ සඳහා නායකත්වය ලබා දෙන්න ඒ ජනතාවගේ මම හිතන්නේ විමසන ප්‍රශ්නයක් කියලා මම හිතන්නේ මට අද තියෙන්නේ අද දවසේ මගේ වගකීම ඉෂ්ට කරන්න අවංක ලෙස ජනාධිපතිවරයා ලෙස පිරිසිදු රාජ්‍යපාලනයකට කිලුට නැති රාජ්‍යපාලනයකට මට අභියෝග රාශියක් තියෙනවා ඒ අභියෝග රාශිය එක්ක මම මේ ගමන යනවා ඒකට තව අවුරුදු දෙකකින් මේ රටේ පැවැත්වෙන ජනාධිපති වර්ණයට ඒක මම එනවද නැද්ද කියන එක ඒක මගේ තවම එහෙම තීන්දුවක් නැහැ මම ඒක බොහොම පැහැදිලිව කියන්නට ඕනේ මම මේ කරන්නේ සෙල්ලමක් නෙවෙයි මම මගේ ඇඟේ පණ තියෙනකම් මම මගේ දේශපාලනේ මම කරනවා රට වෙනුවෙන් අද දිනේ තැපැල් ඡන්දය භාවිත කිරීමට නොහැකි වූ රාජ්‍ය නිලධාරීන්ට ලබන මාස පළමු වෙනිදා හා දෙවනදා තැපැල් ඡන්දය සලකුණු කිරීමට අවස්ථාව හිමිවන බව මැතිවරණ කොමසාරිස් ජෙනරාල් RMAL රත්නායක මහතා පවසනවා. පන්ලක්ෂ 60000ක් පමණ වූ තැපැල් ඡන්ද දායකයන්ගෙන් වැඩි ප්‍රමාණයක් මේ දින දෙකේ තමගේ තැපැල් ඡන්දය පාවිච්චි කරලා අවසන් කරලා තිබෙනවා. තවදුරටත් පැමිණීමට නොහැකි වූ තැපැල් ඡන්ද දායකයෙක් වෙතොත් ඔවුන්ට පෙබරවාරි මාසේ පළවෙනිදා සහ දෙවෙනිදා තමගේ රාජකාරී කරන කාර්යාලයේ පිහිටා තියෙන දිස්ත්‍රික්කයේ මැතිවරණ කාර්යාලයට ගිහිල්ලා තමන්ගේ තැපැල් ඡන්දය පාවිච්චි කිරීමට අවකාශ තිබෙනවා. ඒ වගේම සාමාන්‍ය ඡන්ද දායකයන් සඳහා ලබා දෙන නිල ඡන්ද දැන්වීම පත්‍රිකාවේ එහෙම නැත්නම් පෝල් කාඩ් එක මේ දිනවල බෙදමින් පවතිනවා. මෙතෙක් ඡන්ද දැන්වීම පත්‍රිකා නොලැබුණු ඡන්දදායකයන් සඳහා මේ මාසේ 28 වෙනිදා විශේෂ බෙදා හැරීමක් සූදානම් කරලා තියෙනවා තැපැල් දෙපාර්තමේන්තුව මගින්. 4 වෙනිදාන් පසුව මේ ඡන්ද දැන්වීම පත්‍රිකාවක් නොලැබුණොත් ඒක ලබා ගන්න හැකියාව තියෙන්නේ තමාට නියමිත තැපැල් කාර්යාලයට ගිහිල්ලා තමන්ගේ අනන්‍යතාවය සාධිත කිරීමෙන් පසුව. කොළඹ මහනගර සභාවේ කටයුතු පෞද්ගලිකවම සුවපලා අවශ්‍ය පහසුකම් ලබා දෙමින් ජනතාවට සංවර්ධනයේ සාධාරණයේ ඉටු කිරීමට කැපවන බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා පවසනවා. මෙදකොළඹ ප්‍රදේශයේ පැවති ජන හමුවක් අමතමින් ජනාධිපතිතුමා මේ අදහස් පළ කළා. මෙවර පළාත් පාලන මැතිවරණයේදී එක්සත් ජනතා නිදහස් සංධානයෙන් කොළඹ මහනගර සභාවට ඉදිරිපත්ව සිටින අපේක්ෂකයන්ගේ ජය තහවුරු කිරීම වෙනුවෙන් මෙදකොළඹ අලුත්කඩේ ප්‍රදේශයේදී ඊයේ පසුරුවේ ජනහමුවක් සංවිධානය කර තිබුණා. ඒ පැවැතුනේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ප්‍රධානත්වයෙන්. එක්සත් ජනතා නිදහස් සංධානයේ නායකයාණන්ට මේ රටේ අහිංසක ජනතාවගේ සිතුවිලි රජ කරමින එම ජනහමුවට අතිවිශාල ජනකායක් එක්ව සිටියා. එහිදී එම ජනහමුව අමතමින් ජනාධිපතිතුමා පැවසුවේ කොළඹ නගරයේ ලස්සන එහි ජීවත් වන ජනතාවගේ ජීවිත තුල නොමැති බවයි. වතු ජනතාව ඇතුළු කොළඹ නගරයේ ඇතැම් ප්‍රදේශවල ජීවත් වන ජනතාව ඉතා දුක්ඛිත ජීවිත ගත කරමින් සිටින්නේ මෙතෙක් ඔවුන්ගේ ඡන්දය ලබාගත් දේශපාලඥයන් ඔවුන් වෙනුවෙන් නිසි වගකීම් ඉටු නොකිරීම නිසා බවද ජනාධිපතිතුමා පෙන්වා දුන්නා. කොළඹ නගර සභා බල ප්‍රදේශයේ තිබෙන තත්වයන් සැලකිල්ලට ගත් විට ඇතැම් වෙලාවට පුදුම හිතෙනවා මේ කොළඹ නගරය තුළ ඇතැම් ප්‍රදේශවල මේ තරම් දුක් විඳින මිනිස්සු ඉන්නවද කියලා. ඒක තමයි ඇත්ත කතාව. හුඟක් අය කතා කරන කොළඹ නගරයේ ලස්සන ගැන. පාරවල් හදුවා, ගොඩනැගිලි හදුවා, ලස්සන කළා. නමුත් ඔබ සෑම කෙනෙක්ම දන්නවා ගොඩනැගිලි පාරවල් කොච්චර ලස්සන වුණත් මිනිස්සුන්ගේ ජීවිත ලස්සන නැත්නම් ඒ සංවර්ධනයෙන් වැඩක්. මේ නගර සභා බල ප්‍රදේශයේ තුල වත්පෝසත්කම් තියෙන හොඳ ජනතාවක් ඉන්නවා වගේම හොඳ ආර්ථිකයක් තිබෙන. ඉතාම දුක් විඳින විශාල පිරිසක් මේ නගර සභා බල ප්‍රදේශයේ තුල ඉන්නවා. කොළඹ නගරය තුල ජීවත් වෙන ජනතාව මේ නගරයේ ජනතාවගේ ජීවන තත්ත්වය පිළිබඳව නිසි සැලකිල්ලක් ආණ්ඩු ගණනාවක් විසින් ඉෂ්ට කරලා නැහැ කියන එකයි මට පෙනී යන කාරණාව. අමුණාශිලා අපි මේ හොඳ රටක් හදන්න හොඳ නගර සභාවක් හදන්න හොඳ පාලනයක් මේ රටේ හදන්න මම ඒ නිසායි කියන්නේ දූෂණයට විරුද්ධව දෙන ඡන්දයක් බුලත් කොළයට දෙන ඡන්දය ඒක අමතක කරන්න එපා. බුලත් කොළයට දෙන්නේ නැති ඡන්දයක් පෙබරවාරි 10 වෙනිදා අත ලකුණට දෙන්නේ නැති ඡන්දයක් ඒ අනික් පාවිච්චි කරන ඡන්දවලින් වෙන්නේ මේ රටේ දූෂිතයින්ට බලයක් එනවා. දූෂිත බලවේග ඔළුව උස්සනවා. මේ රට ආපහු හරවන්න ඒ අයට ශක්තියක් එනවා. මේ රට ආපහු හරවන්න දෙන්න එපා. මෙහිදී තවත් මැතිඅමතුරුන් කිහිප දෙනෙකුම අදහස් පළ කළා. අවුරුදු ගානක් යනකොට ලංකාවේ දූෂණයෙන් අල්ලස්න් තොරව
පාර්ලිමේන්තු මන්ත්‍රීවරු මේ රට පාලනය කරන්න පුළුවන් ශක්තිය ලබා ගන්නයි. ඒ නිසා එතුමාගේ අභිලාෂය, එතුමාගේ බලාපොරොත්තුව අපි ඉටු කරනවා නම් අපි සියලු දෙනාම බුලත් කොළේ ඡන්ද දෙන්න ඕනේ. වෙනසක් ඉල්ලන වෙලාවක්, වෙනසක් අවශ්‍ය වෙලාවක් අපි කොළඹ නගරයේ මැතිවරණ ඉදිරිපත් වෙලා තියෙනවා. මේ මැතිවරණයේදී තමුන්වහන්සේලා කල්පනා කරලා බලන්න මහා කොළඹ එදා තත්ත්වයට අද තියෙන්නේ. ඒ නිසා තමුන්වහන්සේලාට වැඩක් කරගන්න ඕනේ නම් බය නැතුව පැවිසි හතේ ටෙලිෆෝන් එකක් අරන් කතා කරන්න පුළුවන් නායකයෙක්, මේ කණ්ඩායම මිනිස්සු අතර ඉන්න ජනතාවත් එක්ක ඉන්න නායකයෝ නිදහස් යුගයකට යන්න නම් අපි ඔබ සමුන්නාහසලා විශ්වාස කර ප්‍රාර්ථනා කරමු ලෝකයට යන්න නම් අපිට මේ නිදහස ලබා ගන්න නම් අපි නියත වශයෙන්ම බුලත් කොළයට ඡන්දෙ දෙන්න කියලා සමුන්නාහසලා ඉල්ලා සිටිනවා. නිදහසේ ජීවත් වීමේ අයිතිය වත්මන් රජය තහවුරු කළ බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. මහරගම පැවති ජන රැලියකට එක් වෙමින් අග්‍රාමාත්‍යවරයා මේ බව කියා සිටියා. මේ පිළිබඳ තොරතුරු ප්‍රවෘත්ති විකාශය අතනතුර බලාපොරොත්තු වන්න. දේශපාලන වේදිකාව දිනෙන් දින උණුසුම් වෙද්දී එම වේදිකාවෙන් ඇසෙන කතා ඇතුළත් දේශපාලන කතා විශේෂාංකය දැන්. අවුරුදු 30ක් තිබිච්ච කාලකන්ණි යුද්ධය අපි අවසන් කරලා ජනතාවට නිදහස ලබා දුන්නා. හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ කාවද කඩේ නොඇව්වේ මාධ්‍යවේදීන් 36ක් ඝාතනය කළා. ඒ කාලේ අර හම්බන්තොට කුරාම් ෂේක්ව මරලා රුසියෙන් පෙම්වතිය දූෂණය කරපු ඒ රාජ්‍ය සභාපතිවරයාව විනය කමිටුවට ගෙනාවාම ජනාධිපතිතුමා ඇවිල්ලා කියනවලු උඹලා ඕන දෙයක් කරපල්ලා අහු නොවෙන්න. ලංකාවේ අතිශය ලාභ නබල ව්‍යාපාරය තමයි දේශපාලන. ගමෙන් කරනවට ගමයි වඳිනු වැඳ වැඳ හොර කන්තරට ලයිසන් එක. අපි පොඩි කාලේ අපි අහලා තියෙන හොරු පප්පියේ පච්චියක් කොටලා උන්නක් 10යි මලක් 10යි කියලා කැසපොට කවලා උඩරවුල කරකවලා වන් ඇහැක් වහලා ඉනේ කිනිස්සක් ගහලා යටින් ලියන හොරා. දැන් තමුන් ආසලට හොරෙක් අඳින්න කිව්වොත් කොහොමද? සාටකයක් දාගෙන හොරා කියලා ලියන්න උරෙන්නේ. දැක්කම මතක්. ගම්වල පෝස්ටර් ගහලා තියෙනවා මහින්ද දිනෝම කියලා. ඒක අවුද ගහලා තියෙන්නේ පොට්ටුවේ කට්ටිය. උන්ට කියන්න බෑ මම ගමේ පාලම්මෙන් බෝක්කුවෙන් කොමිස් ගත්තා හින්ද මට ඡන්ද දෙන්න, ගමේ මන්ත්‍රීකමෙන් මම පගාව ගත්තා මට ඡන්ද දෙන්න, ඒක එහෙම කියන්න බැරි හින්දා අපි මහින්දට කියලා එතුමා ප්‍රාදේශ සභා මන්ත්‍රී කෙනෙක් කරන්න හදන්නේ පොට්ටු එවුමයි අපි නෙමෙයි. එදා සරත් ෆොන්සේකව ලංකාවට එක්කන් ගියා මගේ හොඳම හමුදාපති කියලා උත්සව තිබ්බා. මම වර්ණාවෙන් කතා කරා. හැබැයි එතුමත් එක්ක ඡන්දෙල්ලුවට පස්සේ මොකද කරේ? ජම්පරයන් දෙව්වා. මෙන්න මහින්ද රාජපක්ෂ මහත්තයා ගැටි. එදා කතා කරේ මොකක්ද? මහින්ද මහත්තයා පෙරදුනොත් විදුලි පුටුවේ ගෙනල්ලා වාඩි කරනවා කිව්වා. කෑ ගහගෙන ගිරිය පුප්පගෙන අත් දෙක උස්සනකොට ප්ලාස්ටික් පුටුවේ ඉඳපු අපේ මිනිස්සු උඩට ආවා. මහින්ද රාජපක්ෂ නාධිපතිවත් අද බේරලා තියෙන්නේ. ගෝඨාභයත් අද බේරලා තියෙන්නේ. මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා ජාත්‍යන්තරය දිනාගත්තු නිසා.